හලෝ කොහොමද ඔයගොල්ලන්ට අපේ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් අද කතා කරන්න යන්නේ මෙන්න මේ MBASE කියන token එක කොහොමද earn කරගන්න කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන්ට මේ post එකේ දාලා තියෙන විදිහට මේක market එකේ තියෙනවා ඔයාලට DeFi Phoenix ඒ වගේම Bitprox වගේ exchange වලින් මේක exchange කරගන්නත් පුළුවන්. මම ඔයාලට ඒක පෙන්නන්නම්. exchange වල list කරලා තියෙනවා. දැන් අපි බලමු ඒකේ coin market cap site එකට ගිහිල්ලා මේක search කරලා බලමු අපි. හරි මේ විදිහට coin market cap site එකට ඇවිල්ලා මෙතන search bar එකේ මම search කරන ගන්නවා coin එකේ නම. මෙන්න මෙතනින් මම coin එක මේ විදිහට search කර ගන්නවා. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන මේක list වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට මම මේක select කරගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් දැන්ට price එක 0.5ක් වගේ තමයි වෙන්නේ. මේක list price එක ඔයාලට මේකේ පල්ලෙහාට ගියන් බලා ගන්න පුළුවන්. මේකේ list වෙලා තියෙන exchange මොනවද කියලා. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් exchange ටික. මෙන්න මෙතනින් DigiFinex ඒ වගේම Bitforex කියන site දෙකේ ඔයාලට මේවා exchange කරගන්න පුළුවන්. මේක තාම මේකේ withdraw දීලා නැහැ. ඔයාලා දැන් මේක කරන්න ඕන register වෙලා දවස් ගානේ මේක claim කරගන්නයි තියෙන්නේ. හරි එතකොට දවසකට අඩුම එකක් වගේ ඔයාලට මේක claim වෙනවා 1 ගාණක් වගේ. ඉතින් ඒක පැය 24න් 27ට ඔයාලට ඇවිල්ලා මේ site එකට log වෙලා claim කරගන්නයි තියෙන්නේ. හරි එතකොට මෙතන මම මේකේ post එකක් දාලා තියෙන කලින්ම අපේ Telegram channel වල ඔයාලා join වෙලා ඉන්නවා නම් මේකේ මම post දානවා. ඔයාලා මෙන්න මේ වගේ කලින්ම post දානවා. ඒක නිසා මේවට join වෙලා ඉන්න link දාලා තියෙනවා වීඩියෝ එකේ description එකේ සහ ඔයාලට Telegram අපේ YouTube channel එකේ about වල බලන්න පුළුවන්. ඒකේ link ටික දාලා තියෙනවා. ඒ වහරාව ඔයාලට join වෙන්න පුළුවන්. හරි මම දැන් මෙන්න මෙතන register link එක මේ විදිහට click කරගන්නවා. හරි එතකොට ඔයාලා මේ විදිහට register link එකෙන් ආවට පස්සේ ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පළවෙනියටම කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් name එකක් දෙන්න. ඔයාලගේ හරි name එකක් දෙන්න. මොකද මේකේ ඉස්සරහට KYC එකක් එන්න පුළුවන්. first name එක දීලා ඊට පස්සේ last name එක දීලා ඔයාලට වැඩ කරන email එකක් දෙන්න. ඒ email එක confirm කරන්න තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන country එක select කරගන්න තියෙනවා. මෙන්න මෙතන ධන ලකුණ මෙතන කාතරේ ක්ලික් කරලා ඊතලයේ ක්ලික් කරලා මේ විදිහට ඔයාලට country එක select කරගන්න පුළුවන් ශ්‍රී ලංකා කියලා. මෙන්න මේ විදිහට ඊට පස්සේ මෙතන බිංදුව නැතුව phone number එකක් දෙන්න. ඊට පස්සේ මෙතන ආයි country එක අහනවා. ඊට පස්සේ password එකක් දෙන්න. හොඳ strong password එකක්. ඒ වගේම ඒ password එක මෙතන ආයි confirm කරලා මෙතන tick mark එක දාලා ඔයාලට ඉස්සරහට sign up button එක click කරලා ඉස්සරහට යන්නයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට mail එකක් එනවා. ඊට පස්සේ මේ mail එක ඔයාලගේ email එක verify කරන්න තමයි මේ mail එක එන්නේ. එතන button එකක් තියෙයි. මම ඔයාලට මේ mail එක පෙන්නන්නම්. හරි මෙන්න මේ වගේ mail එකක් තමයි ඔයාලට එන්නේ. මේ site එකෙන් මෙන්න මේ email එක click කරලා ඔයාලා මෙතන button එකක් තියෙනවා. එහෙම නැත්නම් මෙතන link එකක් තියෙනවා. ඔයාලට මෙන්න මේ confirm email කියන එක click කරලා හරි මෙතන මෙතන link එකක් දාලා තියෙනවා. ඒ link එකෙන් හරි ඔයාලට යන්න පුළුවන්. ඊට පස්සේ මේ link එකෙන් ගිහිල්ලා ඔයාලගේ email එක verified කරගන්න ඕන. ඊට පස්සේ පුළුවන් ඔයාලට login වෙන්න ඔයාලගේ email username password දාලා. හරි ඊට පස්සේ ඔයාලා මේ විදිහට site එක login වුණාට පස්සේ ඔයාලා කරන්න ඕන පැය 24ක් ඉන්න ඕන. ඔයාලා register වෙලා ඔයාලගේ email එක verify කරගෙන පැය 24ක් ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ token එක coin එක claim කරගන්න. පැය 24 තමයි මේක claim කරගන්න තියෙන්නේ. මොකද පැය 24ක් ගියාට පස්සේ තමයි ඔයාලට code එකක් එනවා. ඒ code එක enter කරලා submit කරපුවම තමයි මේ coin ටික එහෙම නැත්නම් token ටික ඔයාලට claim වෙන්නේ ඔයාලගේ account එකට. හරි එතකොට ඔයාලා මේ විදිහට site එකට ඇවිල්ලා මෙන්න මෙතන ඔයාලට ඉරිතුනක් බලා ගන්න පුළුවන් වෙයි. අන්න ඒ ඉරිතුන click කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ දැන්ට පොඩි ප්‍රමාණයක් තියෙනවා එකතු වෙලා. ඊට පස්සේ ඒ ඉරිතුන click කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන wallet කියලා option එකක් තියෙනවා. අන්න ඒකට යන්න ඕන. wallet වලට ගියාට පස්සේ මගේ balance එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් දැන්. එතකොට මෙන්න මෙතන ඔයාලට
මෙන්න මෙතනින් මෙන්න මේ coin එක සහ Ethereum ඒ වගේම USDT coin බලා ගන්න පුළුවන් මේ විදිහට තියෙනවා. මෙන්න මේක ඉස්සරහාම ඔයාලට තියෙන deposit කියලා නෙමෙයි generate address කියලා. ඔයාලා ඉස්සෙල්ලාම මෙන්න මේ generate address කියන එක click කරලා ඔයාලට address එකක් generate කරගන්න ඕන. මෙන්න මෙතන deposit කියලා නෙමෙයි තියෙන්නේ. මෙන්න මේ වගේ generate address කියලා තමයි තියෙන්නේ. අන්න එතන click කරපුවම ඔටෝම මේ විදිහට ඔයාලට generate වෙනවා. ඊට පස්සේ තමයි ඔයාලා මේක claim කරගන්න ඕන. හරි. ඔයාලා claim කරගන්න හැටිත් මම දැන් කියලා දෙන්නම්. ඔයාලා දැන් මෙන්න මෙතන ඉරි තුන click කරගන්න. ඉරි තුන click කරගන්න පැය 24ක් ගියාට පස්සේ තමයි ඔයාලට claim කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ CTB කියන option එකට යන්න ඕන. හරි. මේ විදිහට ආවට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් period of time කියලා option එකක් තියෙනවා. බටන් එකක් අන්න එක click කරගන්න. ඒක click කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට pending කියලා වැටලා තියෙයි. ඔයාලගේ පැය 24ක් ගියාට පස්සේ. ඊට පස්සේ එතන මේ විදිහට code එකකුත් කරලා තියෙයි. මෙන්න මේ code එක තමයි ඔයාලට enter කරන්න තියෙන්නේ. එතකොට මෙන්න මෙතනත් ඒ code එකම වැටලා තියෙනවා. මෙන්න මෙතන ඔයාලා touch එකක් දීගෙන ඉඳලා මෙන්න මේ විදිහට copy කරලා මෙන්න මෙතනින් ඒ copy කරගත්ත එක මේ විදිහට enter කරන්න. ඊට පස්සේ ඔයාලට මේක submit කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරි ඔන්න successful කියලා වෙනවා. ඊට පස්සේ මෙතන pending තිබ්බ එක දැන් completed කියලා වැටලා තියෙනවා. හරි ඉතින් ওই විදිහට තමයි ඔයාලට මේකේ පැය 24න් 24ට මෙන්න මේවා claim කරගන්න තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයාලට මෙන්න මෙතන balance එක පෙන්නයි සහ මෙතන පැය 24ක් ගියාට පස්සේ තමයි ඔයාලට මේ code එක එන්නේ. ඒක මතක තියාගන්න. දවසට miss කරගන්න නැතුව මෙන්න මේ code එක දවසට එකපාරක් ඔයාලට ඇතුළත් කරන්න තියෙන. ඇතුළත් කරලා මේවා ටික claim කරගන්න. තාම මේකේ withdraw option එක enable වෙලා නැහැ. ඒක නිසා අපි withdraw option එක enable වෙනකන් ඉඳ සිද්ධ වෙනවා. මේකේ withdraw එකක් ලබා ගන්න නම්. ඒක නිසා කට්ටිය withdraw වෙන්නේ කවද්ද කියලා අහන්න එපා. මම update එකක් දෙන්නම්. ඔයාලා අපේ Telegram channel වලට එහෙම එකතු වෙලා ඉන්න මම link ටික දාලා තියන්නම්. හරි. ඒ වගේම මම දැන් ඔයාලට පෙන්නන්න මෙතන ඔයාලගේ balance එක බලා ගන්න පුළුවන් wallet වලට ගිහිල්ලා මෙන්න මෙතනින් දැන් මේ විදිහට මගේ වැඩි වෙලා තියෙනවා. හරි. දැන් ඔයාලා මෙතන ආයේ ඔයාලා මෙතන උඩ ඉරි තුන click කරලා ඔයාලා යන්න ඕන ඔයාලගේ profile කියන එකට. මෙතන උඩ ඉරි තුන click කරගන්න. ඊට පස්සේ profile කියන එකට යන්න මෙන්න මේ විදිහට. ඔයාලා මෙතන profile කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන link දෙකක්. ඒකෙන් මෙන්න මේ link එකෙන් ඔයාලට ඔයාලගේ refer link එක බලා ගන්න පුළුවන්. අන්න ඒක copy කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ යාළුවන්ට මේක share කරන්න. ඊට පස්සේ යාළුවෝ register වෙයි ඔයාලගේ link එකෙන්. ඒකිනුත් ඔයාලට rebate එකක් ගන්න පුළුවන් වෙයි. හරි. ඉතින් ඔය වීඩියෝ එකේ ওই ටික තමයි ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ. මම update එකක් දෙන්නම් ඔයාලට. ඔයාලා ගොඩක්ම වාසි ඔයාලට අපේ Telegram channel වලට එහෙම join වෙලා ඉන්න ඉක්මනින් update ලබා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් මේක හැමෝම කරගන්න යාළුවන්ටත් දැනගන්න, නොදන්න යාළුවන්ටත් දැනගන්න, share කරන්න කියලා මතක් කරනවා වීඩියෝ එක. වීඩියෝ එක හොඳ නම් like කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම අපේ channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් තාමත් ඔයාලා subscribe කරලා bell icon එක අනිවාර්යෙන් all කරලා තියාගන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා. හැමෝටම ජය වේවා.